standby. පැය දෙකෙන් අවසන් වූ වරාය වර්ජණය. සනත් වෙනුවට ජගත්. වැරදුණු බැංකු සොරකම. පොලිසියේදී මියගිය සැකකරු. දවල් පොලිසියට කෑම ගෙනම් දෙනකොටත් හොඳට හිටපු ළමයා තුන වෙනකොට කෝල් එකක් දෙනවා ළමයා මේ නැති වෙලා කියලා. දැන් ඉතින් ඉවරයි නේ ළමයා මැරලා නේ. සුව සේවකින් වූ සෙබළු. දිවයිනට ආ ඇෆ්ගන් පිළ. Stand by.